කොහොමද අද අපි බලමු සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි කරගන්නේ කොහොමද කියලා. මේක මං ඔයාලට නිකන් කියන කතාවක් නෙවෙයි. සාක්ෂිත් එක්කම ඔප්පු කරලා පෙන්නනවා. මගේ channel එක මං සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි කරගත්ත විදිය. ඔයාලට පුළුවන් YouTube එකේ search කරලා බලන්න how to increase subscribers on YouTube channel කියලා. ඔයාලට මේ වීඩියෝ එකක් නම් කවදාවත් ඒ result වල බලන්න හැකියාවක් නැහැ. අපි බලමු මේ විදියට subscribersලා වැඩි කරගන්නේ කොහොමද කියලා. අපි ටග් ගාලා යමු වීඩියෝ එකට. මේ වීඩියෝ එක බලන ඔයාගේ channel එක මොන කැටගරියට අයත් වුණත් මම මේ කියලා දෙන වීඩියෝ ඔයාට පුළුවන් ඔයාගේ YouTube channel එකේ subscribersලා වැඩි කරගන්න. අපි බලමු අද ප්‍රශ්නේ subscribersලා වැඩි කරගන්නේ කොහොමද? පොඩ්ඩක් ඉන්න. සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි කරගන්න මැජික් එකක් නෑ. මේකට උත්තරේ තියෙන්නේ මේ ප්‍රශ්නේ ඇතුළෙමයි. අපි ප්‍රශ්නේ බලමු. YouTube එකේ සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි කරගන්නේ කොහොමද? ඉතින් ඔයා වෙන කොහෙවත් දුවන්න ඕනේ නෑ. ඔයා යන්න ඕනේ ඔයාගේ YouTube channel එකටමයි. මොකද මේකට උත්තරේ තියෙන්නේ ඔයාගේ channel එකේ. ඉතින් ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදියට YouTube app එක open කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් පුළුවන් ඔයාගේ your channel වලට යන්න. එතන තියෙනවා මෙන්න මේ විදිහේ icon එක. ඒක ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට යන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් all කියලා තියෙනවා video, short, post, ඒ වගේම live කියලා tab 4ක් තියෙනවා. ඉතින් උත්තරේ තියෙන්නේ මෙන්න මේ tab 4. ඉතින් ඔයා ඔච්චරකල් සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි කරන වීඩියෝ බලලා ඇති. ඉතින් මේ එක වීඩියෝ එකවත් මම මේ කියන්න යන දෙයක් නෑ. ඉතින් මම මුලින්ම කතා කරන්නම් පළවෙනි ටැබ් එක. මෙන්න මේ වීඩියෝ ටැබ් එක. ඉතින් YouTube කරන ගොඩක් දෙනෙක් උත්සාහ කරන්නේ වීඩියෝ හරහා සබ්ස්ක්‍රයිබර්ස්ලා ගන්න. ඉතින් වීඩියෝ හරහා සබ්ස්ක්‍රයිබර්ස්ලා ගන්නවා, වීඩියෝ හදන්න ඕනේ, ඒවා අප්ලෝඩ් කරන්න ඕනේ. ඉතින් මේක ගැන ගොඩක් දෙනෙක් දන්න හින්දා මම ඒක ගැන කතා කරන එක පැත්තකින් තියලා අපි යමු මෙන්න මෙතන අවසානයේ තියෙන post කියන ටැබ් එකට. ඉතින් මේ ටැබ් එකෙන් ඔයාලට පුළුවන් සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි කරගන්න. ගොඩක් දෙනෙක් මේකට උනන්දු වෙන්නේ නැහැ. අපි බලමු මෙන්න මේ විදිහට post ටැබ් එක open කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා subscribers කියලා එකක්. ඒකෙන් මට ඇවිල්ලා තියෙන්නේ නම් subscribersලා එකක්. මම ඒක පැහැදිලි කරන්නම් ඇයි එච්චර subscribersලා අඩු වුනේ කියලා. අපි බලමු මේකේ post කරන්න පුළුවන් මොනවාද කියලා. ඉතින් මේකට ඔයාලට කරන්න තියෙන්නේ community post ටැබ් එක මෙන්න මේ විදිහට open කරගන්න. මේකේ ඔයාලට පුළුවන් photo post කරන්න පුළුවන්, ලිපි දාන්න පුළුවන්. ඊට අමතරව ඔයාගේ channel එකේ මෙන්න මේ විදිහට ප්‍රශ්න උනත් අහන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට පුළුවන් ඔයාගේ audience එකට vote කරන්න අවස්ථාව ලබා දෙන්න. ඉතින් ඔයා දන්නවද මෙන්න මේ හැම විදියකින්ම ඔයාලට පුළුවන් community post දාන්න. ඉතින් මේ community post දානවා කියන එක එච්චර වෙලාවක් කියන්නේ නැතුව ඉතාමත් ඉක්මනින්ම කිසිම මහන්සියක් නැතුව කරන්න පුළුවන් දෙයක්. ඒකේ පුදුමයට කරුණ තමයි මෙන්න මේක හරහා ඔයාට ලොකු audience එකක්, ලොකු subscribersලා ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන් කියන එක. නමුත් මතක තියාගන්න ඕනේ මෙන්න මේ community post දාද්දී ඔයා ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ තමයි මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ප්‍රශ්න දාන්න. ඒ වගේම ඔයාට පුළුවන් ඔයාගේ audience එකට vote කරන්න මෙන්න මේ වගේ දේවල් දාන්න. ඉතින් මේ දාන හැම දෙයක්ම මෙන්න මේ විදිහට තමයි දාන්න ඕනේ. ඒ තමයි ඔයා මෙන්න මේ විදිහට vote කරන්න. එහෙම නැත්නම් ප්‍රශ්න දානවා නම් හැමෝටම උත්තර දෙන්න පුළුවන් ලේසි ප්‍රශ්න තමයි දාන්නේ. බලන්න මම මේ දාලා තියෙන දේ මේක දැකපු ගමන්ම ඕන කෙනෙකුට vote කරන්න පුළුවන්. ඒකට හේතුව තමයි ඔයාගේ audience එක මේකට vote කරාට පස්සේ මෙන්න මේ community post වලට තියෙන impression එක වැඩි වෙනවා. ඊට පස්සේ මේක ඔයාගේ channel එකෙන් පිට ඔයාව subscribe කරපු නැති කට්ටියන්ටත් පෙන්නනවා. එතකොට ඒගොල්ලොත් මේකට vote කරලා ඔයාට impression එක වැඩි වුණාට පස්සේ ඔයාට පුළුවන් ගොඩක් ලොකු subscribe count එකක් මෙන්න මේ community post හරහා දාගන්න. ඉතින් වැදගත්ම කරුණ තමයි ඔයා මෙන්න මේ දානවා හැමෝටම තේරුම් ගන්න පුළුවන් ලේසි දේවල් තමයි මෙන්න මේ community post එකේ මෙන්න මේ මන් දාලා තියෙන විදිහට දාගන්න ඕනේ. ඉතින් මේක ඔයාට ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඔයාට මම මේවා පෙන්නන්නේ අදහසක් ලබා ගන්න. ඔයාට මේකෙන් පුළුවන් ඔයාගේම දෙයක් නිර්මාණය කරලා මෙන්න මේ වගේ ලේසියෙන්ම vote කරන්න පුළුවන් දේවල් ඔයාගේ community tab එකට දාන්න අමතක කරන්න එපා. මේක නම් ඉතින් වැදගත්ම කරුණක්.
ඉතින් මම මේක වැදගත්ම කරුණක් විදියට ඔයාලට සඳහන් කළේ මේක ඔයා හරියට කරේ නැත්නම් මෙතින් මෙහාට ඔයා කරන එක වැඩක්වත් සාර්ථක වෙන්නේ නැහැ. මේක තමයි ඉතින් පළවෙනි වැදගත් කරුණ විදියට මම ඔයාලට සඳහන් කරේ. අනිවාර්යයෙන්ම මම මේ කිව්ව දේවල් අකුරටම කරොත් ඔයාලට බලාගෙන ඉද්දී ඔයාගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා කවුන්ට් එක ඉක්මනට වැඩි කරගන්න පුළුවන්. මේ හැම දෙයක්ම මම අත්දැකීමෙන් කියන හින්දා මං කියන පිළිවෙලටම වැඩේ කරගෙන යන්න ඔයාලට ඉක්මනට වැඩේ සාර්ථක කරගන්න පුළුවන්. ඉවගේ මොවා දකින්න නැති මගේ channel එකේ මං community post හරහා අරගෙන තියෙන්නේ එක subscribe කෙනෙක් විතරයි. ඒකට හේතුව තමයි බලන්න මගේ මෙන්න මේ impression එක community post වල තියෙන impression එක පාරටම වැඩිගෙන ඇවිල්ලා මෙන්න මෙතනින් එක පාරටම පල්ලහැට බැහැලා තියෙනවා. ඉතින් මේක හින්දා තමයි මට මේ community post හරහා ගොඩක් ලොකු subscribe count එකක් ගන්න බැරි වෙලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලන්න ඔයාට මං කියලා දෙන්නම් මේ විදිහට සබ්ස්ක්‍රයිබර්ස්ලා අඩු නොවි ඉම්ප්‍රෙෂන් එක අඩු නොවි ගොඩක් ලොකු සබ්ස්ක්‍රයිබ් කවුන්ට් එකක් ගන්න මොකක්ද කරන්න ඕනේ කියලා. ඔයා දැන් හිතාගෙන ඉන්නේ කමියුනිටි පෝස්ට් දාලා සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි කරගන්න පුළුවන් කියලානේ. ඇත්තටම එහෙම බෑ. වීඩියෝ එක භාගයක් බලලා නතර කරපු අයට ඉතින් මේ වැදගත්ම කොටස දැනගන්න හම්බෙන්නෙත් නෑ. ඉතින් මෙන්න හෝ පොඩ්ඩක් ඉන්න. හදිසි වෙන්න එපා. හරියට සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි සබ්ස්ක්‍රයිබ් කරා පල්ලෙහා තියෙන අන්න ඕල් එක ප්‍රෙස් කරන්න. මේ ඕස්ට්‍රේලියානු රජයේ පණිවිඩයකි. මේ විදිහට ඔයා කමියුනිටි පෝස්ට් දාද්දී ඔයා දාන්න ඕනේ දවසේ එකම වෙලාවක. ඒ කියන්නේ ඔයා මාසයක් එක දිගට මෙන්න මේ කමියුනිටි පෝස්ට් 30ක් දානවා නම් ඒ 30ම අප්ලෝඩ් වෙන්න ඕනේ දවසේ එකම වෙලාවක. උදාහරණයක් විදිහට මං අද උදේ 8ට කමියුනිටි පෝස්ට් එකක් දැම්මනම් ඊළඟ දවසේ උදේ 8ට තමයි මං කමියුනිටි පෝස්ට් එකක් දාන්න ඕනේ. ඉතින් ඔයාලා මේක ලේසියෙන්ම එකම දවසක මාසෙටම අදාළ කමියුනිටි පෝස්ට් ෂෙඩියුල් කරලා තියන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මම මේ විදිහට ෂෙඩියුල් කරගත්ත ඒවා ටිකක්. ඔයාලට පේනවා ඇති මේකේ දින වෙනස්. නමුත් ටයිම් එක එකම ටයිම් එක. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට එකම දවසක මාස ගානකට අදාළ කමියුනිටි පෝස්ට් ෂෙඩියුල් කරලා තියාගන්න පුළුවන්. ඉතින් මේකෙන් එකපාරටම සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි වෙන්නේ නැති වේවි. මාසයක් ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ටිකෙන් ටික බලාගෙන ඉද්දී ගොඩක් ලොකු සබ්ස්ක්‍රයිබර්ස්ලා කවුන්ට් එකක් මෙන්න මේ කමියුනිටි පෝස්ට් හරහා ඔයාට එකතු කරගන්න පුළුවන්. ඉතින් මේකේ වැදගත්ම කරුණ තමයි ඔයාට මෙන්න මේ හරහා සබ්ස්ක්‍රයිබර්ස්ලා එකතු කරගන්න ගොඩක් ලොකු මහන්සියක් වෙන්න ඕනේ නැහැ. ඔයාට ඒක තේරෙනවනේ. ඉතින් මේකෙන් ඔයාට හිතාගන්න බැරි තරම් සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් හිතාගන්න බැරි තරම් අඩු කාලයක් මහන්සි වෙලා ලබා ගන්න පුළුවන්. ඔයාලත් මේක try කරලා බලන්න පුළුවන්. ඔයාට පේනවා ඇති මගේ channel එකේ මෙන්න මේ විදිහට අඩු වෙන්න හේතුව තමයි මං community post දාන එක නැවතුවට පස්සේ මේකේ තිබ්බ ඉම්ප්‍රෙෂන් එක පාරටම අඩු වෙලා මට ආපු සබ්ස්ක්‍රයිබර්ස්ලා අඩු වෙලා තියෙනවා. ඉතින් මේක ඔයා දිගටම කරන්න ඕනේ. නවත්තන්න නැතුව දිගටම කරන්න. ඔයාට පුළුවන් ලොකු සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් මේ හරහා එකතු කරගන්න. ඊළඟ ටැබ් එක තමයි අපි කතා කරන්න යන ෂෝට් ටැබ් එක. ඔයාලට පේනවා ඇති මේකෙන් තමයි මට වැඩිපුරම සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් එකතු වෙලා තියෙන්නේ. නකලබන් ඔය අපි තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එකෙන් එකත් මෙන්න මෙහෙම ඕල් විදියට ප්‍රෙස් කරන්න. නැද්ද අම්මපා? මේ මුදල් ගෙවා ප්‍රචාරය කරන ලත දෙන්නීමකි. වැඩිපුරම සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් එකතු වෙලා තියෙනවා. ඒ වගේම වැඩිපුර views ගිහලා තියෙන්නේ මෙන්න මේ ෂෝට් වීඩියෝ වලට. ඒ වගේම ඔයාලට පේනවා මේ ඇවිල්ලා තියෙන සබ්ස්ක්‍රයිබර්ස්ලාත් ඉදිරියේදී වැඩි වීමට නියමිතයි. මොකද ඊතාලෙත් තියෙන්නේ උඩට. ඉතින් මේ ගැන මම මේ වීඩියෝ එකේ ගොඩක් කතා කරන්න බලාපොරොත්තු වෙන්නෙත් නැහැ. ඔයාලට පුළුවන් අපේ ප්ලේලිස්ට් එකට ගිහිල්ලා අපි ෂෝට් පිළිබඳව වීඩියෝ මෙන්න මේකට දාලා තියෙනවා. ඒකෙන් ඔයාලට ගොඩක් ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන්. ෂෝට් කියන්නේ ඉක්මනින්ම සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි කරගන්න පුළුවන් සුපිරි ක්‍රමයක්. ඉතින් ඔයා ඔච්චර කල් වීඩියෝ දදා සබ්ස්ක්‍රයිබර්ස්ලා ගන්න දඟලලා තියෙන්නේ මෙන්න මේ වගේ ගොඩක් ලොකු ක්‍රම තියෙද්දි ගොඩක් ලේසි ක්‍රම තියෙද්දි. ඉතින් අද ඉඳන් try කරලා බලන්න. අපි අවසාන ටැබ් එකට යමු live ටැබ් එක. ඉතින් මේක නම් පැහැදිලි කරන්න දෙයක් නෑ. ඔයාලට පුළුවන් ඔයාගේ channel එකේ මාසෙකට live ගානක් තියලා මේ හරහා ඔයාලට පුළුවන් සබ්ස්ක්‍රයිබර්ස්ලා එකතු කරගන්න. වීඩියෝ අවසාන
අවසන් වෙනකම් බැලුවට ගොඩක් ස්තුතියි. මං හිතනවාට ගොඩක් ලොකු දැනුමක් මට දෙන්න ලැබුණා මේ වීඩියෝ එක හරහා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න. මේ වගේ සුපිරි වීඩියෝ බලන්න කැමති නම් subscribe කරලා bell icon එක all විදියට press කරගන්න. ඔයාට වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. අපි එහෙනම් අදට සමු ගන්නවා. හැමෝටම සුබ දවසක්.